කෑගල්ල නගරය ආසන්නයේ කුලියට දීමට ඇති ඇනෙක්ස් එකක විස්තරයක් අරගෙනයි ආවේ. හැමදාම වගේ මතක් කරන්න කැමති ඔබ තවමත් City Ads YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. නොටිෆිකේෂන් බෙල් එකත් ඔබන්න. එතකොට මේ වගේ දැන්වීමක් දාපු සැනින් ඔබට දැක ගන්නට පුළුවන්. අපි දැන් මේ ඇනෙක්ස් එකේ විස්තර බලන්න යමු. රෝහල්, ෆුඩ් සිටි, ආපිකෝ, කාගිල්ස් සහ ප්‍රධාන පාසල් වලට ආසන්නයෙන් තමයි මෙම ඇනෙක්ස් එක තිබෙන්නේ. හරිම පීස්ෆුල් වටපිටාවල්ලු තියෙන්නේ. සම්පූර්ණ නිවසම ටයිල් කරලා තියෙන්නේ. ඇතුල් වීම වෙනමම තියෙන්නේ ප්‍රයිවට් එන්ට්‍රන්ස් එකක් විදිහට. තනි කාමරයක් තමයි තිබෙන්නේ ඇටැච් බාත්රූම් එකක් එක්ක. මාස 3ක ඇඩ්වාන්ස් සල්ලි බලාපොරොත්තු වෙනවලු. ඒ වගේම මෙහි හිමිකරු කුලිය වශයෙන් මාසිකව රුපියල් 20,000ක් බලාපොරොත්තු වෙනවා. මෙම ඇනෙක්ස් එකේ දැව භාණ්ඩ කීපයකුත් තිබෙන බව පවසනවා. ඉතින් ඔබ මේ පිළිබඳ උනන්දුවක් දක්වනවා නම් දැන්ම තිරයේ ඇති දුරකථන අංකයට ඇමතුමක් දෙන්න. අදත් සමුගෙන යනවා. සුබ දවසක්.